ඩ්‍රයිවර් නැත්තම් රයිඩර්ව තමයි ඇත්තටම කස්ටමර් හම්බෙන්නේ. ඒ කියන්නේ it's like they're a part of your business. Exactly. They are a huge part of my business. 2019ට කලින් හෝම් බේස් ෆුඩ් බිස්නස් එකක් හැටියට පටන් අරගෙන අදටත් පාරිභෝගිකයන්ගේ හිත දිනාගත්ත බ්‍රෑන්ඩ් එකක් තමයි හංගර් ස්ක්වොඩ් කියන්නේ. ඉතින් හංගර් ස්ක්වොඩ් එකේ ෆවුන්ඩර් තමයි ඩිලුක්ෂි. ආයුබෝවන් ඩිලුක්ෂි. ආයුබෝවන්. ඉතින් ඩිලුක්ෂි අපට කියන්න හංගර් ස්ක්වොඩ් කියන්නේ මොකද්ද? හංගර් ස්ක්වොඩ් කියන්නේ ඇත්තටම ක්ලවුඩ් කිචන් එකක්. අපි 2019 අවුරුද්දේ තමයි පටන් ගත්තේ. මම Western and Sri Lankan food social media හරහා කස්ටමර්ස්ලට ප්‍රොවයිඩ් කරන සර්විස් එකක් විදිහට තමයි පටන් ගත්තේ. එතකොට මට කියන්න මේ ඩෙලිවරීස් මැනේජ් කරේ කොහොමද? ඇත්තටම මුල් කාලෙදී මම පර්සනලි ගිහිල්ලා කස්ටමර්ස්ලට ඕඩර්ස් ටික ඩෙලිවර් කරා. ඒත් දැන් ඕඩර්ස් එන ප්‍රමාණය වැඩි වෙනකොට ඇත්තටම ඒක පර්සනලි ගිහිල්ලා ඩෙලිවර් කරන්න අමාරු දෙයක්. ඩ්‍රයිවර් කෙනෙක්ව අරගෙන එයාට පඩියක් ගෙවලා පෙට්‍රල් වලටත් ගෙවලා ඊට පස්සේ වෙනම අපි වෙහිකල් එකක් මේන්ටේන් කරන්න ඒක බෙයා කරන්න බැරි විදිහේ කොස්ට් එකක් වුණා ස්ටාර්ට් අප් එකක් විදිහට. පික්මි ෆ්ලෑෂ් ගැන දැනගත්තේ කොහොමද? අපිට ඇත්තටම සෝෂල් මීඩියා වලින් ලොකුවට ඕඩර්ස් ප්‍රමාණයක් එන්න පටන් ගත්තා. ඒ අතර කාලය ඇතුළත ඒ කියන්නේ අපිට ඉක්මනින්ම කස්ටමර්ස්ලට ඕඩර් එක ඩෙලිවර් කරන එක ලොකු චැලෙන්ජ් එකක් වුණා. ඒ කාලෙදි තමයි මං පික්මි ෆ්ලෑෂ් ගැන දැනගත්තේ. බිස්නස් එකේ වර්ක් ෆ්ලෝ එකට පික්මි ෆ්ලෑෂ් ලින්ක් වුණේ කොහොමද? අපිට එන ඕඩර්ස් ටක් ගාලා ලෑස්ති කරලා පික්මි ෆ්ලෑෂ් එකක් බුක් කරනවා කස්ටමර්ට සේෆ්ලි ඉක්මනින්ම කොස්ට් ඉෆෙක්ටිව් විදියට ඩෙලිවර් කරන්න. ලයිව් ට්‍රැකින් තියෙන නිසා කස්ටමර්ටත් ට්‍රැක් කරන්න පුළුවන්, මටත් ට්‍රැක් කරන්න පුළුවන්. අපිට අපේ රෝ ඉන්ග්‍රීඩියන්ට්ස් ගෙන්න ගන්නත් පික්මි ෆ්ලෑෂ් හරහා ලොකු උදව්වක් වෙනවා. මල්ටිපල් ස්ටොප්ස් තියෙන නිසා එකම රූට් එකේ යන ඩෙලිවරීස් කිහිපයක්ම අපිට එක වෙලාවෙ පික්මි ෆ්ලෑෂ් හරහා යවා ගන්න පුළුවන්. ඕඩර් එක කොච්චර ලොකු වුණත් පොඩි වුණත් අවශ්‍ය ප්‍රමාණයේ වාහනයක් අපිට තෝරගන්න පුළුවන් හින්දා ඒක හරිම ලේසි. ගුඩ්ස් ඉන්ෂුරන්ස් තියෙන හින්දා අපිට බය නැතුව ඕඩර් එකක් යවන්න පුළුවන්. දැන් කාලයක් තිස්සේ පාවිච්චි කරලා තියෙනවනේ පික්මි ෆ්ලෑෂ්. මට කියන්න බිස්නස් එකේ වෙනසක් දකින්නවද, බෙනිෆිට් එකක් දකින්නවද? අනිවාර්යයෙන්ම. ඇත්තටම අපි පික්මි යූස් කරන්න පටන් ගත්තට පස්සේ අපේ ඩෙලිවරීස් මැනේජ් කරගන්න හරිම ලේසි, හරිම ස්මූත් වර්ක් ෆ්ලෝ එකක් තියෙනවා. ඒ වගේම ඒක ඇෆෝඩබල් කොස්ට් එකක්. පික්මි ෆ්ලෑෂ් නිසා මගේ බිස්නස් එකම දැන් එක්ස්ප්‍රස් වෙලා තියෙන්නේ. අපි හංගර් ස්ක්වොඩ් එකේ තියෙන කෑම වල යුනික් ෆ්ලේවර් එකට හරිම කැමතියි. අපේ පුතා රටේ ඉඳලා දිලුක්ෂිට කෝල් එකක් දීලා ඕඩර් එක ප්ලේස් කරනවා. ඊට පස්සේ කෑම ටික ඉක්මනට උණුවෙන් ගෙන්න ගන්නවා. සාධාරණ මුදලකට ඕඩර් එක ඉක්මනින් අපිට ලැබෙන එක ලොකු වාසියක්. පික්මි ෆ්ලෑෂ් හරහා එන පැකේජස් සේෆ් කියලා අපිට හරිම විශ්වාසයි. ඉන්ස්පයරිං ස්ටෝරි එකක්. ඉතින් දැන් ඔයාලට පැහැදිලි වෙනවා ඇති බිස්නස් එකක් සක්සස් වෙන්න ඩෙලිවරි සිස්ටම් එකක කොච්චර ඉම්පැක්ට් එකක් තියෙනවද කියලා නේද? ඉතින් දැන් ඩිලුක්ෂිගේ හංගර් ස්ක්වොඩ් එක වගේම ඔයාලගේ බිස්නස් එකත් එක්ස්ප්‍රස් කරන්න පික්මි ෆ්ලෑෂ් යූස් කරන්න. පික්මි ෆ්ලෑෂ් එක බිස්නස් එකම එක්ස්ප්‍රස්..